Dinuka with Electro. ආයුබෝවන් ඉතින් කොහොමද යාළුවෝ ඔයගලන්ට අන්තිම ඔයගොල්ලෝ හොඳින් හිටියේ කියලා ඔන්න අදත් මම වීඩියෝ එකක් ගෙනාවා ඔයගලන්ට මම අද ගෙනාවේ 240 ලින්ක් වලට ගන්න LED එක මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් ටයිට් ලැම්ප් එකක් දීලා ඕනම දෙයකට මේක වලට පාවිච්චි කරන්න පුළුවන් ඉතින් අපි යන් මේ අලුත් වීඩියෝ එකට අපි ඉස්සෙල්ලාම මේ අපේ තියෙන කැප් එක මේක 300 volt කැප් එක ඊට පස්සේ අපිට IN 4007 කියන ඩයෝඩ් එක ගන්න ඕනේ ඊට පස්සේ යාළුවනේ අපි 56යි K රෙසිස්ටර් එකක් ගන්න ඕනේ ඊට පස්සේ අපිට පුළුවන් මල්ටි කලර් LED එකක් ගන්න මම පාට වෙන්නේ අනේ මල්ටි කලර් LED එකක් ඕගොල්ලෝ ගන්න දැන් අපි මේක පාස් ගමු ඉස්සෙල්ලාම අපි LED එක ගන්නවා LED එකේ ධනරින මම කොට කරගත්තා ඉතින් අපි දැන් මේකට ධන පැත්තට අපි IN 4007 කියන ඩයෝඩ් එක අපි මෙන්න මේ විදිහට පාස් ගන්න ඕනේ ඔයගොල්ලෝ හරියට මේක බලලා පාස් ගන්න නැත්නම් මේක පිටින් පුළුවන් මේකේ LED එකේ පුංචි ප්‍රශ්නයක් වුණා. ඉතින් මේක ඔයාලා ගණන් ගන්න එපා. ඉතින් හරියටම ධන පැත්තට තමයි මම මේක පස්සන්නේ. මම ඔක කපනකට චුට්ටක් මේක වගේ තියෙනවා. ඉතින් ඒක ගණන් ගන්න එපා. 56K පිස්ටන් එක රින පැත්තට මේ විදිහට පාස් ගන්න ඕනේ. ඊපස්සේ අපි කැප් එක මේ රින පැත්තට කැප් එකේ රින පැත්ත LED එකේ රින පැත්තට පාස් ගන්න ධන පැත්ත LED එකේ ධන පැත්තට පාස් ගන්න මේ විදිහට ඔයාලා කොයිම වෙලාවකවත් කරන්ට් එකට ගමන් පස්සේ මේක කිසිම දෙයක් අල්ලන්න කරන්න යන්න එපා මොකද ඔයගොල්ලන්ට කරන්ට් එක වදින නිසා ඉතින් ඔන්න දැන් අපි කරන්ට් එකට ගහලා දැන් මේ චෙක් කරන වෙලාව ඉතින් මට පේනවා දැන් මේක මේ විදිහටපත් වෙනවා ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට හදාගන්න හැබැයි ටිකක් බයන්නක මොකද 240 නිසා ඔයගොල්ලෝ පරිස්සමින් මේක පාස් කරගෙන හදාගන්න ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේක පොඩක් වැදගත් කියලා ඔයගොල්ලෝ කෙනෙක් නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් අපි නැවත වීඩියෝ එකකින්